Hey guys, ඔන්න අපි අදත් ආවා ලස්සන ෂූට් එකක් අරගෙන. අද ෂූට් එක නම් කරන්න ඇවිල්ලා තිබ්බේ guys ලස්සන නංගි කෙනෙක්. අපි ඉතින් guys ආව ගමන්ම අද වැඩේට බැස්සා. නංගි නම් ඉතින් ආයි කියන්න දෙයක් නෑ. ආ වෙලාවෙ ඉඳන් හිනා මවනවා. මෙතන ලොකේෂන් එකත් guys කියන්න දෙයක් නෑ, මාර් ලස්සනක් තිබ්බේ. ඔයාලා guys ඉතින් මට කමෙන්ට් දාලා අහන්න ඕනේ කොහෙද ෂූට් එකක් කරාට පස්සේ ලොකේෂන් එක කොහෙද කියලා. මේ ලස්සන ලොකේෂන් එක තියෙන්නේ guys උඩුකාවේ. මෙතන guys ඉතින් ලස්සන වගේම තමයි ලොකේෂන් එකේ කූඩැල්ලොන්ගෙන් නම් කිසිම අඩුවක් නෑ. මොනවා කොහොම වුණත් guys අපි නංගිට ලස්සන පෝසස් ටිකක් කියලා දීලා ෆොටෝස් ටික ගත්තා. නංගිත් ඉතින් කියන්න දෙයක් නෑ, පෝසස් වලට හරිම ලස්සනට හිටියා. දැන් තමයි guys shoot එකේ හොඳම ටික. නංගිගේ ඩ්‍රෙස් කලර් එක වෙලා තිබ්බේ බ්ලැක්. අපි ඉතින් බ්ලැක් එකට හරියන්නම බ්ලැක් ස්මෝක් එකකුත් ඒකට ෂූට් එකට යූස් කරා.